ආයුබෝවන් සියලු දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි ඔබත් එක්ක හම්බ වෙන අවසාන සතිය මේ සතිය දීර්ඝ කාලයක් තිස්සේ මේ පන්තිපාලාව පවත්වාගෙන ආවා අපි. ඒ නිසා අපි එහි තියෙන ගුණාත්මක භාවයේ රැකීම සඳහා ඔබට වීඩියෝ තාක්ෂණය මාර්ගයෙන් තමයි මේ පන්තිමාලාව අපි ඔයාලට ලබා දුන්නේ. ඒ උපරිම වාසිය ලබාගෙන මේ 27 වෙනිදා පවත්වන සීමිත විභාගයේ ඉහළම ලකුණක් ලබා ගැනීමට ඔබට ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙනවා කියන එක අපි විශ්වාස කරනවා. ඒ වගේම ඔබ කරගත්තු වැඩිත් එක්ක වැඩත් එක්ක ඔබට අනිවාර්යයෙන්ම මේකේ ජයග්‍රාහී සතුට සමරන්නට හැකියාව ලැබී ප්‍රතිඵලාවට පස්සේ මේ භාෂා හැකියාව කොටසේ 27 වෙනිදා තියෙන විභාගයේ විශේෂයෙන්ම අහන ප්‍රශ්න කීපයක් දෙනවා. එකක් තමයි රචනාව, අනික තමයි සාරාංශකරණය, අනික තමයි තනි වාක්‍ය, අනික තමයි අපි කිව්වොත් එහෙම ප්‍රායෝගික ලේඛනය. එහෙම නැත්නම් අපි කියනවා ලිපියක්, ආරාධනා පත්‍රයක්, න්‍යාය පත්‍රයක්, ඒ වගේ දෙයක් තමයි ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ පන්ති මාලාව තුළ අපි ඒ ප්‍රායෝගික ලේඛනය කියන එක කතා කරලා තියෙනවා. ලිපි කතා කරලා තියෙනවා. න්‍යාය පත්‍රයක් කතා කරා. ආරාධනා පත්‍ර කතා කරා. ඒරි ප්‍රායෝගික ඔය කතා කරපු වගේ එකක් තමයි අහන්නේ. අපි අද දවසේදී තවත් වැඩිපුර අපේ දැනුම පුළුල් කර ගැනීම සඳහා අපි ඔබට නිබන්ධනයක් නිබන්ධන දෙකක් දීලා තියෙනවා. ඒ දෙකෙන් අපි ගන්නවා මේ තනි වාක්‍යයට අද වැඩි ඉඩකඩක් ඔබ වෙනුවෙන් මා වෙන් කරනු ලබනවා. වැඩි ඉඩකඩක් මා ඔබ වෙනුවෙන් වෙන් කරනු ලබනවා. එතකොට තනි වාක්‍ය ලිවීමේදී ඔබ බලාපොරොත්තු වෙන්න ඕන දෙන ලද ඡේදයකට අපිට කියනවා එහි ප්‍රධාන අදහස අරගෙන හැකිතා කෙටි කරලා තනි වාක්‍යයක් ලියන්න. මේ තනි වාක්‍ය ලියනකොට ඔයාලා කරන්න ඕන දේ තමයි දරුවනේ ඉස්සරලාම කියවන්න. කියවනකොට දෙවෙනිවර වැදගත් කරුණු ලකුණු කරන්න. වැදගත් කරුණු ගලපා වාක්‍යයක් හදන්න. දැන් මොකද කරන්න? ඉස්සරලා කියවන්න, වැදගත් කරුණු ලකුණු කරන්න, ඒ වගේම වැදගත් කරුණු ගලපා මොකද කරන්න ඕන? වාක්‍යයක් ඔයාලා හදන්න ඕන. පළවෙනි එකම තමයි ඔබ කියවන්න ඕන. දෙවෙනි එක වැදගත් කරුණු ලකුණු කරන්න ඕන. තුන්වෙනිය වැදගත් කරුණු ගලපලා මොකද කරන්න ඕන? ඔබ වාක්‍යයක් හදන්න ඕන. එහෙනම් අපේ දරුව මතක තියාගන්න ඕන ප්‍රධාන වශයෙන්ම ඒ කියන ලද ඡේදයේ තියෙන වැදගත්ම දේ මොකද්ද කියන ප්‍රධාන අදහස අපි හිතර ගන්න ඕන. වැදගත්ම දේ මොකද්ද කියන එක අපි අදහස ගන්න ඕන. අපි දැන් ඔයාලා ලියලා ඇති කියලා මා විශ්වාස කරනවා. බලමු අපි. එතකොට මේකේ සාමාන්‍යයෙන් වචන ගාන උපරිම 15කට වගේ සීමා වෙනවා නම් හොඳයි. 15ක් කියලා කොහෙවත් දාලා නැහැ. නමුත් අපි 15කට වගේ වචන ගාන සීමා වෙනවා නම් වඩා සාර්ථක කෙටි වාක්‍යයක් ලෙස මාකිනී ස්කීම් එක අනුව පිළිගනු ලබනවා. නමුත් කොහෙවත් එහෙම දාලා නැහැ. නමුත් අපි සාර්ථක ලෙස එසේ කළ යුතු වෙනවා. පළවෙනි හා දෙවන ලෝක යුද්ධයන්හි පළවෙනි එක බලමු. අපි පහත දක්වා ඇති ඔබ ගන්න මේ ටියුට් එක සාරාංශකරණය, සංක්ෂිප්තකරණය හා රචනය කියලා දීලා තියෙන ටියුට් එක ගන්න. පහත දක්වා ඇති එක් එක් අදහස හැකිතාක් දුරට කෙටි කොට තනි වාක්‍යයකින් ලියන්න. එතකොට අපි දැනගන්න ඕන දේ මොකද්ද? ඒ අදහස කෙටි වෙන්නත් ඕන. ඒ වගේම තනි වාක්‍යයකින් ලියවෙන්නත් ඕන. පළමුවෙනි හා දෙවැනි ලෝක යුද්ධයන්හි නැගුණු දුක්ඛිත අඳෝනා රාවය තවමත් අජට ආකාශයේ රැල් පිරිලැව් දෙමින් පවතී. ඒ කියන්නේ මොකක්ද? පළමුවන හා දෙවන ලෝකයේ යුද්ධයේ මතකයන් තාම පවතිනවා. ඔකනේ කියන්නේ. ඊළඟ බාන් එයින් ගලාගී රුධිර ගංගාව තවමත් වේලීනු මැත්තා. එයින් විශාල විනාශයක් සිදු වුණා. මානව සංහතියේ විනාශයට කැපුණු වල තවමත් ගොඩ වී නැත්තේ. මොකටද සිද්ධ වුණේ?
මානව සංහති විනාශයට හේතු වුණා. මොකද්ද දැන් අපිට ගන්න පුළුවන් මානව සංහති විනාශයකට හේතු වුණු පළමුවා දෙවන ලෝක යුද්ධ පිළිබඳ මතකයන් තාම මිනිසුන් අතර පවතිනවා. තුන්වෙනි ලෝක මහා යුද්ධයක් ඇතිවීමට යන්නේ මේ තත්ත්වයෙන්ද? හරි එයිසි. මොකද්ද? මානව සංහති විනාශයට හේතු වුණ පළමුවා දෙවන ලෝක යුද්ධ මතකයන් පවතිද්දීම මොකද්ද වෙන්නේ යන්නේ? තුන්වෙනි ලෝක යුද්ධයක් ඇතිවීමටයි. තවනිදි නැත්තම් අපිට කියන්න පුළුවන්. තෙවන ලෝක යුද්ධයක් ඇතිවීමට යන්නේ පළමුවා දෙවන ලෝක යුද්ධයේ අමිහිරි මතකයන් පවතිද්දීමය. තව එකක් එහෙම නැත්තම් අපි කියන්න පුළුවන්. පළමුවා දෙවන ලෝකයේ අමිහිරි මතකයන් පවතිද්දීම තෙවන ලෝක යුද්ධයක් ඇතිවීමටයි. බලන්න. කොහොමද? ප්‍රධාන අදහස අපි ගන්න ඕන. මොකද ප්‍රධාන අදහස පළමුවා දෙවන ලෝක යුද්ධයක් ඒ අමිහිරි මතකයන් පවතිද්දීම තුන්වෙනි ලෝක යුද්ධයක් ඇතිවීමට යනවා කියන මේ සිද්ධාන්තමය කාරණාව අපි මතකයට නගා ගන්න ඕන. එතකොට ඒක තමයි මේ වාක්‍යයේ තේදී තියෙන ප්‍රධාන අදහස අපි ලියන වාක්‍ය තුල ලියවිය යුතු. එහෙම නැත්නම් ලියවෙන්න ඕන ප්‍රධාන අදහස වන්නේද එම ප්‍රධාන අදහසමයි. ඊළඟට බලන්න දෙවෙනි එකට යන්න. රටක සැබෑ දියුණුවක් ඇතිවීමට එරට පුරවැසියන් බුද්ධිමත් අය විය යුතු අතර නිරෝගී අයද විය යුතුය. දැන් එකෙනම රටක සැබෑ දියුණුවක් ඇතිවීමට නම් කාරණා දෙකක් තියෙනවා. මොකද්ද කාරණා දෙක? එක පුරවැසියන් බුද්ධිමත් අය වෙන්නත් ඕන, අනිත් එක තමයි නිරෝගී අය වෙන්නත් ඕන. ඕන අංග සම්පූර්ණ අධ්‍යාපනයක් ලැබිය යුතුය. තව දෙයක් තමයි මොකද්ද? අංග සම්පූර්ණ අධ්‍යාපනයක් ලබන්නත් ඕන. අංග සම්පූර්ණ අධ්‍යාපනයක් අදහස් කරන්නේ උපාධි ලැබීම හෝ නොයෙක් නොයෙක් විෂයන් ගැන තොරතුරු ඉගෙනීම නෙවෙයි. අධ්‍යාපනයේ නම් ජීවිතයට සෑම අතින්ම සූදානම් කිරීමයි. මොකද අධ්‍යාපනය කියලා කියන්නේ මොකද්ද? ඔව් අපි කියනවා නොයෙක් නොයෙක් විෂයන් ගැන තොරතුරු ඉගෙනීම නෙවෙයි. මොකද අධ්‍යාපනය කියලා කියන්නේ එහෙනම් ජීවිතයට සෑම අතින්ම මොනවා කිරීමද? සූදානම් කිරීම. එහෙනම් අපිට මේක ගලපලා ගන්න පුළුවන් වෙන්නේ කොහොමද? දැන් මේකේ ප්‍රධාන අදහස රටක සැබෑ දියුණුවක් ඇතිවීමට බලපාන කාරණා කීපයක් කියනවා. එක මොකද්ද? පුරවැසියන් බුද්ධිමත් වීම. දෙක මොකද්ද? නිරෝගී අය වීම. තුන මොකද්ද? අංග සම්පූර්ණ අධ්‍යාපනයක් තිබීම. හරි. දැන් එතකොට ඊළඟ කාරණේ කියනවා මේ අංග සම්පූර්ණ අධ්‍යාපනය කියන එක පැහැදිලි කරනවා. අපි යම් කරුණක් විස්තරාත්මක පැහැදිලි කිරීම කරන අවස්ථාවලදී අපි එම කරුණ අපේ වාක්‍යයට දැමිය යුතු නැහැ. කියන්නේ අපි අතිශයෝක්ති පැහැදිලි කිරීම අපේ වාක්‍යයට දාන්න අවශ්‍ය වන්නේ නැහැ. එහෙනම් අපි කියනවා මොකක්ද? රටක සැබෑ දියුණුවක් ඇතිවීමට නම් අංග සම්පූර්ණ අධ්‍යාපනයක් තුළින් බුද්ධිමත් හා නිරෝගී පුරවැසියන් සිටිය යුතුය. අන්න බලන්න හරි ලස්සනයි. මොකද්ද? රටක සැබෑ දියුණුවක් ඇතිවීමට නම් අංග සම්පූර්ණ අධ්‍යාපනයක් තුළින් බුද්ධිමත් නිරෝගීමත් පුරවැසියන් සිටිය යුතුය. නැත්නම් එහෙම නැත්නම් අපිට මේක මෙහෙම කතා කරන්න පුළුවන් කියන්න පුළුවන්. මොකද්ද? අංග සම්පූර්ණ අධ්‍යාපනයක් ලැබීම තුළින් පුරවැසියන් බුද්ධිමත් වීම හා නිරෝගීමත් වීම තුළ රටක සැබෑ දියුණුව ඇතිවීම. එතන අපිට කුමන කාරණය කොයි පැත්තට කිව්වත් මතක තියාගන්න ඕනේ. මොකද්ද? රටක සැබෑ දියුණුව ඇතිවීමට නම් බලපාන කාරණා තුනක් තියෙනවා. මොකද්ද? රටක සැබෑ දියුණුව ඇතිවීමට නම් එකක් තමයි ජනතාව බුද්ධිමත් වීම, දෙක නිරෝගීමත් වීම, තුන අංග සම්පූර්ණ අධ්‍යාපනයක් ලැබීම. හොඳයි. ඊළඟ බලන්න
අද විද්‍යාවේ දියුණුව චින්තනය විෂය ඉක්මවන තරම් වූකි. ග්‍රහලෝක පවා තම අත්අඩංගුවටගෙන සෙල්ලම් කිරීමේ ශක්තියක් මිනිසා තුල පවතී. ඒ කියන්නේ මොකක්ද? දැන් මෙතන කියනවා විද්‍යාවේ දියුණුව චින්තනය විෂය ඉක්මවන තරම් වූකි. ඒ කියන්නේ විද්‍යාව දියුණු වෙලා. ඒ කියන්නේ මේ කියන්නේ චින්තනය අභිමවා මිනිසා තුල ඇතිවන චින්තනය අභිමවා යනවා මොකද්ද? විද්‍යාව. එර පස්ස කියනවා ග්‍රහලෝක පවා තම අත්අඩංගුවට ගෙන සෙල්ලම් කිරීමේ ශක්තියක් මිනිසා තුල පවතී. ඒ කියන්නේ මොකක්ද? ඔව්. ඒ කියන්නේ ග්‍රහලෝක අත්අඩංගුවට ගන්න මොකක්ද? ග්‍රහලෝක තරණය කරනවා කියන එකයි. ඒ කියන්නේ ග්‍රහලෝක තරණය කිරීමට තරම් විද්‍යාව දියුණු වෙලා තියෙනවා. ඊට පස්ස කියනවා එසේනම් ලෝකයේ දියුණු ජාතීන් සතුව පවතින අවි ආයුධ ගැන කියනුම කවරේද? අවි ආයුධ ගැන කියනම කවරේද? ඔය මැකෙලා තියෙන ටික ලියාද. අවි ආයුධ ගැන කියනම කවරේද? ඒ කියන්නේ මොකක්ද? ග්‍රහලෝක තරණය කිරීමට සතු දියුණුවක් ඇති මිනිසා. එහෙම නැත්නම් ග්‍රහලෝක තරණය කිරීමට තරම් මිනිසා දියුණු වී ඇති විට අවි ආයුධ ගැන කියනම කවරේද? නේද? ඒ කියන්නේ මොකක්ද? නවීන අවි ආයුධ ගැන කියන්න දෙයක් නැහැ. මිනිසා ග්‍රහලෝක තරණය කරන්න තරම් දියුණු වෙලා ඉන්න සමයක් නිසා මේ කතාව තමයි කියන්නේ. ඒර ඔබේ වාක්‍ය තුල තියෙනුනේ ඒ අදහස. මොකද්ද තියෙන්නේ? ඒක තමයි මිනිසා ග්‍රහලෝක තරණය කිරීමේ කතාව. දෙක තමයි නවීන ආයුධ අවි ආයුධ ගැන කියනුම කවරේද කියන කතාව. තේරුණා? මේ අදහස ඇතුළත් ඔබ වාක්‍යයක් ලියා තිබ්බොත් ඔබට නිවැරදි ලකුණු ප්‍රමාණය ලබා ගන්න පුළුවන් වෙනවා. දැන් මම දෙන මේ වාක්‍යෙම ඔබේ වාක්‍ය තියෙන අවශ්‍ය වන්නේ නැහැ. මම දෙන වාක්‍යෙම ඔබේ වාක්‍ය තිබිය යුතු නැහැ. හේතු පුතේ දැන් මේ විභාගයේ ලියන 6000ක් 15000ක් ගත්තොත් ඒ ඔක්කොම ලියන්නේ එකම වාක්‍ය නෙවෙයි. හැබැයි මාකින් ස්කීම් එක අනුමදිනවා මේ අදහස් ඕන් ලියන වාක්‍ය තුල තිබේ නම් ලකුණු ලබා දෙන්න. ඒතර අපිට පුළුවන් වෙන්න ඕන මේ අභ්‍යාස කිරීම තුලින් ඒ ඡේදී ප්‍රධාන අදහස අපිට වාක්‍යයකට ගලප ගන්න අපට හැකියාව වර්ධනය කර ගන්න ඕන. දැන් ඔයාලා දන්නවා මේ උගන්නන ඡේද කවදාවත් එන්නේ නැහැ විභාගෙට. අපි දන්නවා මේ ඡේදය නෙවෙයි දෙන්නේ ඉංග්‍රීසි ලිපියකින් පරිවර්තනය කරලා මේ වගේ ඒවා දාන්නේ. එතකොට මම අර නිතර කියන්නේ හදන යකායර වෙන කිසිම යකෙක් එක්ක ඒක දැකලා නැහැ. එතකොට බය වෙන්න දෙයක් නැහැ. අල්ලපු එකා දැකලත් නැහැ, පිටිපස්ස එකා දැකලත් නැහැ, ඉස්සරහ එකා දැකලත් නැහැ, වටේ ඉන්න උන් දැකලත් නැහැ. එයින්ද කල්පනා කරන්න දෙයක් නැහැ. හැමෝටම ඔය ඡේදය අලුත් නෑ. තේරුණා? එනිසා ඔබ බය විය යුතු නැහැ. කිසි විටක බය වෙන්න එපා. කලුත් ඡේදයක්. මේ විභාගයේ ලියන 15000 මොක දැකලා නැහැ. එයාලා දකින්නේ පළමු වතාවට 27 වෙනිදා උදේට. එනිසා ඔයාලා කලබල වෙන්නේ නැතුව දෙයයන් බුදුන් සිහි කරන පේපර් එක අරගෙන ඔබ ලියන්න ඕන. දැන් මම කිව්වනේ දා එකට ලියන්න ප්‍රායෝගික ලේඛනය, දෙකට ලියන්න රචනාව, තුනට සාරාංශය, හතරට තනි වාක්‍ය ඇතුළු අනිත් ඒවා. හේතුව පුතේ අපි දැන් අර තනි වාක්‍යයකට ගොඩ වෙලාවක් යනවනේ. ඒ වෙලාවේ ඉඳලා බැරි වෙලාවත් අපි ලියපු වාක්‍ය තුල අර අදහස නැත්තම් අපිට ලකුණු නෑ. හබා අක්ෂර විඤ්ඤාසය වැරදි නම් ඒත් හබා. උක්ත ආඛ්‍යාතය වැරදි නම් ඒත් ලකුණු නෑ. එතකොට අපි ගොඩාක් කැපවීම කරලා ගොඩක් කාලය කැප කරලා ඒක ලිව්වට අර්ථහසක් බෑ. නමුත් අපි අර ප්‍රායෝගික ලේඛන රචනාව සාරාංශය ලියලා අතිරික්ත කාලය ඉතුරු කරගෙන කාලේ බෙදා ගන්න හැටි මං කිව්වා ඊළඟ ගිය සතියේ. ඒ අතිරික්ත කාලය යොදාගෙන මේ තනි වාක්‍ය ලිව්වහම ඒක වඩා ප්‍රමාණවත් වෙනවා ලකුණු ප්‍රමාණය ගන්න. එනිසා කිසි දෙයකට බය වෙන්න එපා. ඔබට පුළුවන්. බලන්න හතර විනීක. උසස් කාව්‍යයක සෑම රසයක්ම අවස්ථානුකූලව ඇතුළත් විය යුතුය. එක වර්ගයේම රසයක් ආස්වාදනය කිරීමෙන් රසිකයා විඩාපත් වේ. කොපමණ මිහිරි ආහාරයක්වත් වැඩි වේලාවක් බුද්ධි විඳීමෙන් එය නීරස භවට පත්වේ. එනම් උසස් කාව්‍යයක සෑම රසයක් අවස්ථානුකූල ඇතුළත් විය යුතුය. එකම වර්ගයේ රසයක් ආස්වාදනය කිරීමෙන් මොකද වෙන්නේ? රසිකයා විඩාපත් වෙනවා.
කොපමණ මීරි ආහාරයක්වත් වැඩි වේලාවක් භුක්ත විඳීමෙන් එය මොනවාද වෙන්නේ නීරස බවට පෙරලෙන. එහෙනම් අපිට ලියන්න පුළුවන් ඕක කොහොමද? දැන් අර කොපමණ මීරි ආහාරයක්වත් වැඩි වේලාවක් භුක්ත විඳීමෙන් එය නීරස බවට පත්වේ කියන කොටස උදාහරණයක්. එතකොට අපි උදාහරණය දාන්න අත්‍යවශ්‍ය නැහැ අපි ලියන වාක්‍යයට. හොඳට මතක තියාගන්න. අපි ලියන්න ඕන ඒකේ තියෙන වටා වැදගත් කොටස උදාහරණ නෙවෙයි. හරි. ඒකේ තියෙන හරය. ඒකයි මේ කියන්නේ හර කොටස ලියන්න ඕන. එහෙනම් අපි ලියනවා කොහොමද? රසිකයාට ආස්වාදනීය කිරීමට රසිකයාට ආස්වාදනීය කිරීමට උසස් කාව්‍යයක සෑම රසයක්ම තිබිය යුතුය. උසස් කාව්‍යයක සෑම රසයක්ම තිබිය යුතුය. නැත්තම් අපිට කියන්න පුළුවන් උසස් කාව්‍යයක සෑම රසයක්ම තිබීමෙන් රසිකයාට ආස්වාදනීය කළ හැකිය. වෙන්න ඕනේ මොකද්ද? උසස් කාව්‍යයක රසයක් තියෙන්න ඕන සෑම රසයක්ම. ඊළඟට වෙන්න ඕනේ මොකද්ද? රසිකයාට ආස්වාදනය කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් රසිකයාට ආස්වාදනය කරන්න හැකියාව ලැබෙන්නේ කොහොමද? උසස් කාව්‍යයක සෑම රසයක්ම තිබීමෙන් තමයි අපිට ඒ ආස්වාදනය කිරීමට හැකියාවක් ලැබෙන්නේ. ඊළඟ බලන්න උපකරණයක් කාර්යක්ෂම වන්නේ එහි පාවිච්චියෙන් ඒ උපකරණයෙන් අදහස් කරන ලද පරමාර්ථය සපුරාලීමට හැකිවන ප්‍රමාණයට. ඒ කියන්නේ මේ කාර්යක්ෂම උපකරණයක් හැකියාව ලැබෙන්නේ කොහොමද? ඒ උපකරණයෙන් අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමට හැකියාව ලැබෙන ලෙස. අකාර්යක්ෂම උපකරණයක් නකරේ නරකේ. අකාර්යක්ෂම උපකරණයක් හොඳ නැහැ. කාර්යක්ෂම උපකරණයක් හොඳය. කාර්යක්ෂම උපකරණයක් නම් හොඳයි. උපකරණයක් ඇත්තේ පාවිච්චිය සඳහායි. එහෙනම් අපිට ගන්න පුළුවන් මොකද්ද? මෙතක උපකරණයක කාර්යක්ෂම හා අකාර්යක්ෂම භාවය භාවිතයෙන් දැනගත හැකිය. ඒක නෙමෙයි කියන්නේ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් අපේක්ෂිත පරමාර්ථ ඉටුවන උපකරණයක කාර්යක්ෂමතාවය ඉහළය. මම කිව්වත් හරි. කොහොමත් වඩාත් ඉස්මතු වෙන්න ඕන මොකද්ද? කාර්යක්ෂමතාවය හඳුනා ගන්න පුළුවන් කියන කතාව. කාර්යක්ෂමතාවය හඳුනා ගන්න පුළුවන් කියන කතාව. එතකොට අපිට ලියන්න පුළුවන් කොහොමද? අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමට හැකිනම් උපකරණයක කාර්යක්ෂමතාවය ඉහළයි. අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමට නොහැකිනම් කාර්යක්ෂමතාවය අවමයි. සිංහල දිවෙන් ඕනෑම ශබ්දයක් උච්චාරණය කළ හැකිය. පෙරදිග හෝ වේවා අපරදිග හෝ වේවා ඕනෑම භාෂාවක ශබ්දයක් නියමයෙන් කියවෙන්නේ සිංහල කටිනේ. එකෙනුගත සිංහලයාට පෙරදිග හෝ අපරදිග ඕනෑම භාෂාවක් මොකද කරන්න ඕනේ? උච්චාරණය කරන්න පුළුවන්. ඒකනේ මේ කියන්නේ. ඒක අපි ලියන්න ඕන. ශ්‍රී ලාංකිකයාට සිංහලයාට කියන්නේ කවුද? ශ්‍රී ලාංකිකයාට පෙරදිග හෝ අපරදිග ඕනෑම භාෂාවක් උච්චාරණය කළ හැකිය. වෙන මොකක්ද? ඒ කියන්නේ සිංහලයාට පුළුවන් ඕනෑම භාෂාවක් උච්චාරණය කරන්න. ඕකනේ අපි ලියන්න ඕන. ශ්‍රී ලාංකිකයාට පුළුවන් ඕනෑම භාෂාවක් උච්චාරණය කරන්න. ඕකනේ අපි කතා කරන්නේ. නේද? ශ්‍රී ලාංකිකයාට ඕනෑම භාෂාවක් උච්චාරණය කළ හැකිය. හරි. ඊළඟ බලන්න. ගෙදරක කිරිගවයේ කුසිතීම බෙහෙවින් ප්‍රයෝජනත්ය. ඉන්න ඕනේ මොකද? කිරිගවයේ. ඉසේ වූ අනිවාර්යම ලැබෙන කිරිබලින් කොටසක් නිවසේ සිටින්නන්ගේ පරිභෝජනයට ගත හැකිය.
ඉතිරිය විකුණා මුදල් ලබා ගත හැකි මේ අනුව ග්‍රාමීය දුප්පත් ජනතාවගේ ආර්ථික තත්ත්වයේ මෙන්ම සෞඛ්‍ය තත්ත්වයේද එමගින් නගා සිටුවිය හැකිය දැන් අපිට ගන්න පුළුවන් ප්‍රධානම දේ තමයි මොකද්ද ග්‍රාමීය ජනතාවගේ ආර්ථික හා සෞඛ්‍ය තත්ත්වය නගා සිටුවීමට ගෙදරක කිරිකවිය කුසිටීම ප්‍රයෝජනවත්ය ඔක තමයි කියන්නේ මොකද්ද කියන්නේ ග්‍රාමීය ජනතාවගේ ගාමීය ජනතාවගේ ආර්ථික හා සෞඛ්‍ය තත්ත්වය නගා සිටුවීමට ආර්ථික හා සෞඛ්‍ය තත්ත්වය නගා සිටුවීමට ගෙදරක කිරිගවයෙකු සිටිය යුතුය ගෙදරක කිරිගවයෙකු සිටිය යුතුය හොඳයි ඊළඟ එක දකුණු ආසියාවේ මූල්‍ය මධ්‍යස්ථානයක් බවට කොළඹ පත් කළ යුතුය මේ පිළිබඳ බලවතුන් කොතෙකුත් ප්‍රකාශ කර ඇත ඒත් ස්ථාවර හා කල්පවත්නා පරිදි වෙළඳපොළ සංවර්ධනයක් මෙතෙක් ඇති නොවූ තරම් ඒ අපේක්ෂාව කිසියම් දිනක සාර්ථක විය යුතුය ඒ රටේ භාග්‍යයකි ගන්න තියෙන්නේ කොහොමද එහෙනම් අපිට ගන්න පුළුවන් මොකද්ද මෙතන ස්ථාරහා කල්පවතින පරිදි වෙළඳපොළ සංවර්ධනය කියනක වැදගත් රටේ භාග්‍යය කියනක වැදගත් මූල්‍ය මධ්‍යස්ථානයක් බවට කොළඹ පත්වීම විය යුතු කියන එක වැදගත් එහෙනම් අපි ගන්නවා මොකද්ද ස්ථාවරහා කල්පවත්නා වෙළඳපොළ සංවර්ධනයක් වෙළඳපොළ සංවර්ධන වෙළඳපොළ සංවර්ධන මූල්‍ය මධ්‍යස්ථානයක් බවට කොළඹ පත්විය යුතුය එහෙම නැත්නම් ස්ථාවරහා කල්පවත්නා දකුණු ආසියාවේ වෙළඳපොළ මූල්‍ය මධ්‍යස්ථානයක් බවට කොළඹ පත්විය යුතුය කොහොමද ස්ථාවර හා කල්පවත්නා මූල්‍ය මධ්‍යස්ථානයක් කොළඹ මේ සියලු වචන ඉතා වැදගත් වෙනවා ඊළඟ බලන්න ඇතම් සමාගම් බාහිර අධ්‍යක්ෂකවරුන්ගේ සේවය ලබා ගැනීම සඳහා පෙළඹී සිටිති. දැන් ඇතම් සමාගම් බාහිර අධ්‍යක්ෂකවරුන්ගේ සේවය ලබා ගන්න. මෙසේ කරන්නේ ඔවුන්ගෙන් ලැබෙන කවර හෝ දායකත්වයක් නිසා නොවේ. එයාගෙන් තියෙන දායකත්වය නිසා නෙවේ. ඉතා වයෝවෘද්ධ පුද්ගලයන් පවා මේ අදහස් මේ සඳහා පත් කෙරේ. ඔවුන් නැවත නැවතත් එම තන්ත්‍ර වලටම පත් කරති. මෙමද පුද්ගලයන් විධායක නිලධාරියට පක්ෂපාතිත්වය නිසා ස්වාධීන තීරණ ගැනීමට මැළවීම මේ තත්වයට හේතු වී බලන්න මේ පුද්ගලයන් විධායක නිලධාරියට ඇති මොකද්ද පක්ෂපාතිත්වය නිසා තමයි ස්වාධීන තීරණ ගැනීමට වැඳවීම තමයි මේ තත්වයට හේතු වෙන්නේ එතකොට අපිට ලියන්න පුළුවන් කොහොමද ඇතම් සමාගම් බාහිර අධ්‍යක්ෂවරුන්ගේ සේවය ලබා ගන්නී හේතුව මොකද්ද විධායක නිලධාරියාට ඇති පක්ෂපාතිත්වය නිසා වෙනි. එතකොට හරි. එතකොට අර අනිත් සියල්ලම අත්‍යවශ්‍ය වන්නේ නැහැ. සමාගම් අධ්‍යක්ෂුන්ගේ සේවය ලබා ගන්න. මොකක් සඳහාද කියන එක නිකන් කියන්නේ. එහෙනම් මොකක් නිසාද? ඇතන් සමාගම් බාහිර අධ්‍යක්ෂවරුන්ගේ සේවය ලබා ගන්න. ඒ තමයි විධායක නිලධාරියාට ඇති පක්ෂපාතිත්වය නිසා. එහෙනම් අපි ලියනවා මොකද්ද? විධායක නිලධාරියට ඇති පක්ෂපාතිත්වය නිසා ඇතම් සමාගම් බාහිර අධ්‍යක්ෂවරුන්ගේ සේවය ලබා ගනී. විධායක නිලධාරියට ඇති පක්ෂපාතිත්වය නිසා ඇතම් සමාගම් බාහිර අධ්‍යක්ෂවරුන්ගේ සේවය ලබා ගනී. හොඳයි. හරි කල්පනා කරන්න හරි අමාරු දෙයක් නෙමෙයි මේක. තේ තා සරලයි. ඔයාලට පුළුවන්. බෑ කියලා දෙයක් නෑ ලෝකේ. ඕනම දෙයක් පුළුවන්.
වර්තමාන සංචාරක ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණයක් ඇත. එනම් දේශීය සංචාරක ව්‍යාපාරයේ ප්‍රවණතාවය. ඕන සංචාරක ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණයක් තියෙනවලු. මොකක්ද ඒ ලක්ෂණය? දේශීය සංචාරක ව්‍යාපාරයේ ප්‍රවණතාවය. මොකක්ද ඒ ප්‍රවණතාවය? අතීතයේදී මෙවඳු සංචාර නොවිය මෙසේ සිය පවුල් සමග නිවසින් පිටවී එක් දිනක් හෝ එක් රැයක් හෝ ගත කරමින් දර්ශනීය ස්ථාන නැරඹීමට යන සදේශකයන්ගේ චාරිකා ශ්‍රී ලංකාවේ සාමාන්‍ය රටාවක් බවට පත්ව ඇත. එහෙනම් කියන්න පුළුවන් අපිට මෙන්න මේ වගේ කොහොමද වර්තමාන සංචාරක ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණයක් වන්නේ වර්තමාන සංචාරක ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණයක් වන්නේ සිය පවුල් සමග නිවසින් පිටවී සිය පවුල් සමග නිවසින් පිටවී එක් දිනක් හෝ එක් රැයක් හෝ ගත කරමින් කරන සංචාරය නිසා වෙනි වර්තමාන සංචාරක ව්‍යාපාරී කැපී පෙනෙන ලක්ෂණිය නම් සිය පවුල සමග නිවසින් පිටවී එක් දිනක් හෝ රාත්‍රියක් ගත කිරීමයි. ඒතර වඩාත් කෙටි. නැත්නම් සිය පවුල සමග නිවසින් පිටවී දිනක් හෝ රාත්‍රියක් ගත කිරීම වර්තමාන සංචාරක ව්‍යාපාරී කැපී පෙනෙන ලක්ෂණියකි. හරි ලේසි. වර්තමාන සංචාරක ව්‍යාපාරී කැපී පෙනෙන ලක්ෂණයකි. ඊළඟට බලන්න. ජාතියක් පරාදීන වීමෙහිලා වීමෙහි දුරු විපාක පමණක් නොව හොඳ විමාකද ඇතිවන්නේය. එක ජාතියක් තවත් ජාතියකට හා වෙනස් සංස්කෘතියකට හසු වීමේ විපාක විනිශ්චය කළ හැක්කේ ඔවුන් පරාදීන වීමෙන් පසු ලැබූ නරක ප්‍රතිඵලත් හොඳ ප්‍රතිඵලත් තුලනාත්මක ලෙස විමසීමෙන් පසුයි. දැන් මේ වගේ තනි වාක්‍යයක් ඔයාලා ලියන්න ගත කළ යුතු කාලය කොච්චරද? මේක වාක්‍යයට ඔයාලා ගත කරන්න උණු උපරිම කාලය විනාඩි 2යි. විනාඩි 2කට වඩා මේවට ගත කරන්න හොඳ නැහැ. තව අපිට කාලය තියෙනවා. වැඩ තියෙනවා. අපිට सीमित आयटना कलमनाकरण कोटसटाई कार्यालक्रम की लिखे कलमनाकरण कार्यालक्रम कोटसट बासिया कुटसट दिखे पैकाम अर कोटसट पैया मेकट पै इकाम दिखने पै दिखाम मे बासिया कोटसट पैकाम वगे का अरक इतने पेपर के कटी प्रश्न बहुवरण समय पैंगरान पुलव हर यद विवृत आयट दिन पै देखा मान एक बहुवर्ण हतली हाथी है बहुवर्ण हतली आई रचने आई सारांश आई प्रायक लेखन आई तनि वाक्य सीमित आयती है तनि वाक्य रचने प्रायक लेखने सारांश करने सह तवत् वाक्य रीति स्वल्प दान पूर्व हर එනම් මේ එකට වැය කළ යුතු කාලයේ කොච්චරද විනාඩි 2යි හරි මම විනාඩි 2ක් දෙන්න පළවෙනි එක ලියන්න විනාඩිය දැන් ලියලත් ඇති සමහරව කමක් නැහැ විනාඩි 2ක් ඇතුළත ලියන්න බලන්න ලියපු නැති අය විනාඩි 2ක් දෙන්න ලියන්න විනාඩි 2යි හරිද ලියලා ඉවරද හොඳයි බලන්න ජාතියක් පරාදීන වීමෙහි දුර්විපාක පමණක් නොවේ
හොඳ විපාක දෙති. ඒ කියන්නේ පරාදීන වීමෙහි ප්‍රතිඵල දෙපැත්තම තියෙනවා. හොඳ සහ නරක ප්‍රතිඵල දෙකම තියෙනවා. එක ජාතියක් තවත් ජාතියකට හා වෙනස් සංස්කෘත හසුවීමේ විපාක විනිශ්චය කළ හැක්කේ ඔවුන් පරාදී වීමෙන් පසු ලැබූ නරක ප්‍රතිඵලත් හොඳ ප්‍රතිඵලත් තුලනාත්මක ලෙස විමසීමෙන්. දැන් මොකද්ද කියන්නේ? ජාතියක් සංස්කෘතියකට හසුවීමේ ප්‍රතිඵල විමසා බැලිය හැක්කේ පරාදීන වීමෙන් පසු ලැබෙන යහපත් හා අයහපත් ප්‍රතිඵල විමසීමෙනි. එහෙනම් අපිට කියන්න පුළුවන් මොකද්ද? යම් ජාතියක් සංස්කෘතියකට හසු වීමේ ප්‍රතිඵල විමසිය හැක්කේ පරාදීන වීමෙන් පසු ලැබෙන යහපත් හා අයහපත් ප්‍රතිඵල මතය. ඊළඟට සමාජ විද්‍යාඥයාගේ පරමාර්ථය වීත්‍ති සමාජ ගැටලු සහ ප්‍රශ්න පිළිබඳ විවිධ කෝණෙන් බලා. ඒ කියන්නේ මන්ද විවිධ පැතිකඩවලින් දැන් ගැටලු හා ප්‍රශ්න කියන දෙකම එකක් තමයි. ගැටලු හා ප්‍රශ්න කියන්නේ ප්‍රශ්නම තමයි. විවිධ කෝණයන් කියන්නේ මොකද්ද? විවිධ පැතිකඩවලින් බලා විද්‍යානුකූල ක්‍රමවිද්‍යාව උපයෝගී කරගෙන තුලනාත්මක හදාරා ඒ ප්‍රශ්න निराකරණය ගැනීමට මං හෙලි කර දීමය. එන අපිට ගන්න පුළුවන් මොකද්ද? සමාජ විද්‍යාඥයා ප්‍රශ්න දෙස විවිධ පැතිකඩ වලින් බැලිය යුතුය. ඒ කියන්නේ සමාජ විද්‍යාඥයා ප්‍රශ්න දෙස විවිධ පැතිකඩ වලින් බැලිය යුතුය. ඔක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. කවුද බලන්න ඕන? සමාජ විද්‍යාඥයා. මොන වගේද බලන්න ඕන? විවිධ පැතිකඩ වලින් බලන්න ඕන. ඊළඟ එක. දැන් ඔය කළු කරලා තියෙන වචනේ අදහස ඉරියඳි පදේ විවරණය කරන්න කියලා තියෙනවනේ. එතකොට අපි අර තනි වාක්‍ය ලියලා එහෙම ආවොත් අර ඉදි ඉරියඳි තියෙන වචන වල අර්ථය යටින් වෙනම ලියන්න ඕන. ඒක ප්‍රශ්නේ දෙවෙනි කොටස කියලා අපි සලකන්න පුළුවන්. හරි. එතකොට ඒක අනිවාර්යයෙන්ම විවරණය කරලා ලියන්න ඕන. ඊළඟට බලන්න. උසස් සාහිත්‍ය නිර්මාණයක අපූර්වත්වයක් තිබීතුය. එම අපූර්වත්වය නිසා පාඨකයා තුළ චමත්කාරයක් දැක්වේ. එහෙනම් මොකක්ද? උසස් සාහිත්‍යයක තියෙන්න ඕන මොකද්ද? අපූර්වත්වය. මේ අපූර්වත්වය නිසා ඇති වෙන්නේ මොකද්ද? චමත්කාරයක්. අපූර්වත්වයෙන් යුතු සාහිත්‍යයක අත්දැකීමක් ඉදිරිපත් කිරීම සඳහා ලේඛකයෙකුට මූල්‍ය ආධාර වන්නේ ඔහුගේ පරිකල්පන ශක්තියයි. එහෙනම් අපි කියනවා මොකද්ද? ලේඛකයා සතු පරිකල්පන ශක්තිය නිසා පාඨකයාට චමත්කාරයක් ලබා දිය හැකිය. හරි ලස්සන. මොකද්ද? ලේඛකයා සතු පරිකල්පන ශක්තියෙන් නැත අපූර්වත්ව යමක් නිර්මාණය කිරීමෙන් ලේඛකයාට මොකද කරන්නේ? ලේඛකයා තමයි ලේඛකයා තුල තිබෙනා වූ පරිකල්පන ශක්තියෙන් පාඨකයාට මොකද්ද ලබන්න පුළුවන්? චමත්කාරයක් ලබා දිය හැකිය. පාඨකයාට මොකද්ද ලබා දෙන්න පුළුවන්? චමත්කාර. ලේඛකයා සතුව පවතින්නේ මොකද්ද? පරිකල්පන ශක්තිය. එනිසා අපිට කියන්න පුළුවන් ලේඛකයා සතුව පවතින පරිකල්පන ශක්තියෙන් අපිට චමත්කාරයක් ජනනය කළ හැකිය. හැකි පමණ ප්‍රයෝජනගෙන දෙන පරිදි සම්පත් උපයෝගී කිරීම සඳහා සම්පත් අතර සුනම්ම්‍ය සමායෝජනය අවශ්‍ය වනු ඇත. ප්‍රමාණවත් සම්පත් වලින් ඌණ වූ විට ක්‍රමයෙන් සියල්ල දුබල වනු ඇත. එනම් මොකක්ද? සුනම්ම්‍ය සමායෝජනය මනාව ගැළපීම. එනම් මොකක්ද? සම්පත් වලින් උපරිම ප්‍රයෝජනය ගැනීමට නම් මනා ගැළපීමක් තිබිය යුතුය. හරිනේ. එකකට එකක් ගැළපෙන්නේ නැත්නම් ඒකෙන් උපරිම ප්‍රයෝජන ගන්න බෑ. වාහනයක උනත් නේද? රෝද හතර එක සමාන හුලන් තියෙන්න එපා.
එහෙම නැත්තම් යන්න බෑ නේද එනිසා අනිවාර්යයෙන්ම මොකද්ද සම්පත් අතර මොකද කරන්නේ මනා ගැලපීමක් තිබ්බොත් විතරයි මනා ගැලපීමක් තිබ්බොත් විතරයි එහි ඵල ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්නේ හරි ඊළඟ බලන්න එක් එක් සමාජ තලයට තලයකට විශේෂිත විවාහක සාපල්ලිත ඒ කියන්නේ මොකද වෙනස් වූ විවාහ හැකියා අවගමනීය වෙන් වෙන් වශයෙන් අවගමනීය කියන්නේ පැමිණවීම වෙන් වෙන් වශයෙන් වෙනස් වෙනස් ලෙස සලකා බලන කල දුප්පතුන් අතර උපත් සංඛ්‍යාවේ අවගමනය ඒ කියන්නේ දුප්පතුන් අතර උපත් සංඛ්‍යාවේ අවගමනය කියන්නේ පහළ යෑම අනුපාතිකය වඩා අඩුවන අතර ඒ සමස්තයක් වශයෙන් ඌන සංවර්ධන තත්වයට සම්බන්ධ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් වේ එනම් මොකද්ද වේ ඌන සංවර්ධිත ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් නම් සමාජමය විවාහ වෙනස්කම් මත උපත් අනුපාතය පහළ වීමයි පහළ යෑමයි ඕන සංවර්ධිත ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් නම් විශේෂ විවාහ හැකියා මත උපත් සංඛ්‍යාව අවම වීමයි උපත් සංඛ්‍යාව අවම වීමයි හොඳයි දැන් ඔබ ට එනවා මේ තනි වාක්‍ය ලියන්න මේක ඉතින් අනිවාර්යෙන් එන ප්‍රශ්නයක් විවෘත විභාගයේත් එනවා සීමිත විභාගයේත් එනවා එතකොට එතකොට ඔයාලා මතක තියාගන්න ඕන මෙන්න මේ උපදේශ පිළිපදින්න කියවන්න වැදගත් කරුණු ලකුණු කරන්න වැදගත් කරුණු ගලපා වාක්‍යයක් හදන්න වැදගත් කරුණු ලකුණු කරන්න වැදගත් කරුණු ගලපා වාක්‍යයක් හදන්න හොඳයි දැන් අපි අද දවසේදී තවත් රචනා මාතෘකාවක් කතා කරනවා රචනා මාතෘකාවක් කතා කරනවා දැන් අපි රචනා මාතෘකා කීපයක්ම කතා කරා තව එකක් අද දවසේදී අපි කතා කරමු ලියා ගන්න රචනා මාතෘකාව මාර්ග අනතුරු මාර්ග අනතුරු ඉහළ යාමට බලපාන කරුණු එහෙම නැත්නම් මාර්ග අනතුරු වළක්වා ගැනීමට කළ යුතු දේ නැත්නම් මාර්ග අනතුරු වලක්වා ගත හැක්කේ කෙසේද දැන් මොකක් ආවත් එන්නේ මොනවද මාර්ග අනතුරු කියන මාතෘකාව දාලා තමයි එන්නේ එහෙනම් අපේ දරුවෝ මේ මාර්ග අනතුරු කියන මාතෘකාව තුළ හොඳ අවබෝධයක් තියෙන්න ඕන මොකද මාර්ග අනතුරු කියන රචනාව මේ පාර එන්න පුළුවන් නිසා එහෙනම් ඉස්සරලාම කරන්න ඕන මම කියලා තියෙනවා රචනා මාතෘකාව හැඳින්වීම මාර්ග අනතුරු සිදු වෙන්නේ මොනවාද කොහොමද මාර්ග අනතුරු කියලා කියන්නේ මොකද්ද මාර්ග අනතුරු කියන්නේ අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම මාර්ග අනතුරු යනු සංකීර්ණ වූ ප්‍රශ්නයකි එනම්
එය රථ වාහනයකින් මගියෙකුට හෝ මගියෙක් නිසා රථ වාහන දෙකක් අතර හෝ ගැටීමක් සිදු වේ නම් ඒ අනතුරක් ලෙස හඳුන්වනු හැකිය. ඒ අනතුරක් ලෙස හැඳින්විය හැකිය. මාර්ග අනතුරු යනු හුදෙක් නීතිමය හා වෛද්‍යමය ප්‍රශ්නයකට වඩා මහා සංවර්ධන අභියෝගයක් බවට පත්ව ඇති බව ලෝක සංවිධානය මෙන්ම ලෝක සෞඛ්‍ය සංවිධානය මෙන්ම ලෝක බැංකුවද පවසයි. මාර්ග අනතුරු වලින් එකනම් ලියන්න මාර්ග අනතුරු වලින් රටක දලදේශීය නිෂ්පාදනය 2%ක් පමණ අපතේ යන බව 2%ක් පමණ අපතේ යන බව ආර්ථික විද්‍යාඥයන්ගේ පිළිගැනීමයි. 2%ක් අපතේ යන බව ආර්ථික විද්‍යාඥයන්ගේ පිළිගැනීමයි. අරුචේදකින් ලියන්නේ මාර්ග අනතුරු පිළිබඳ හෙලිකරන ලෝක වාර්තාවට අනුව ලෝපුරා මාර්ග අනතුරු නිසා වසරකට මිලියන 1.24ක් දෙනා අනතුරෙන් දින කීපයක් තුල හෝ එදිනෙම මිය යන බව පවසයි. මෙහි සාමාන්‍ය අගය දිනකට 3400කි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාර්ග අනතුරු වලින් මියන සංඛ්‍යාව එකතු කරලා දින 365න් බෙදුවට පස්සේ එක දවසට ලෝකේ 3400ක් මියනවා. ඒකයි මේ සාමාන්‍ය ගිය කියලා කියන්නේ. මේ ශ්‍රී ලංකාවේ දිනකට 7ක් හා 8ක් පමණ වේ. ඒ කියන්නේ දැන් සමහර දවස්වල 20ක් විතර මැරෙනවා. සමහර දවස්වල 1ක්වත් නැහැ. සමහර දවස්වල 5-6ක් එකතන මැරෙනවා. මේ සියල්ල ගණනය කරලා 308න් 5න් බෙදපුවාම දිනකට 7ක් හෝ 8ක් ප්‍රමාණයක් මිය යනවා ශ්‍රී ලංකාවේ මාර්ග අනතුරු නිසා. අලුත් දෙකේ යන්නේ. දැන් ඔය මිය යන සංඛ්‍යාව විතරනේ අපි දන්නේ.
මියන සංඛ්‍යාව අතර මිය නොයා සදාකාලික ආබාධ අතුරු ආබාධ අතපය කැඩීම් නේද මොලේ ආබාධ ස්නායු ආබාධ නොයෙක් ශාරීරික ආබාධ වලට ලක්වීමේ ප්‍රවණතාවයත් ඊට වඩා ඉහළයි ඊට අමතරව එම අනතුරු වලින් සිදුවෙන ශාරීරික ආබාධ වලට අමතරව ආර්ථික අලාබද වඩා ඉහළයි අලුත් දෙලියම අපි ඒ ගැන අපි මියන සංඛ්‍යාවට වඩා අති විශාල සංඛ්‍යාවක් තුවාල ලබා හෝ තාවකාලිකව හෝ සදාටම හෝ ආබාධිත වෙයි මේ සංඛ්‍යාව ගැන निश्चित संख्या लेखन स्वयागनीम अपासु नमुत एलोपुरा मिलियन विस्सत पनाहत अतर वनु एतै विस्सत पनाहत अतर वनु एतै लोक शक्ति संविधानीय දක්පයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ දක්පයි ඒ හරහා පෞල් වලට හා රටේ ආර්ථිකයට සිදුවන පාඩුව අති මහත්ය දැන් අපි හිතන්නේ මේ ඒක අනතුරට පත් වුණ කෙනාට විතරක් බලපානවා කියලා නෑ එහෙම නෑ. ඔහුගේ යැපෙන්නන් පිරිසටත් ඒක දැඩිසේ බලපානවා. අපි හිතමු පවුලේ ආර්ථිකය ගෙනෙන ප්‍රධානතම පුද්ගලයා අනතුරට ලක් වුණොත්. ඒ බලපෑම ඒ මුළු සමස්ත පවුලටම බලපානු ලබනවා. අලුත් කියලා යන්නේ मार्ग अनतुरु यानु अभी दम बलाने ऐ में क्या अतिवेंद बलपान प्रबल कारण आखी प्याक मनोमा देखिए ने के मार्ग अनतुरु यानु संकीर्ण साधक रसक एकराशिवी में प्रतिपाले की संकीर्ण साधक रसक एकराशिवी में प्रतिपाले की එනම් ඒ සඳහා වාහනවල තත්වය සමහර වෙලාවට මේ ළඟදම් වාහන ටයර් ගෙවපු වාහන බ්‍රේක් නැති වාහන සයිඩ් කණ්ණාඩි කැඩුණු වාහන බ්‍රේක් ලයිට් නැති වාහන මේ ඒ කියන්නේ මාර්ගවල දිවීමට නුසුදුසු වාහන විශේෂයෙන්ම ගත්තොත් එහෙම මේ සඳහා බලපාන ප්‍රබල කාරණයක් වාහනවල තත්වය රියදුරන්ගේ ශාරීරික හා මානසික සෞඛ්‍ය දැන් සමහර රියදුරන්ට අපි හිතමු හදිසි ගමනක් යන්න තියෙනවා දැන් ත්‍රිවිල් අයියලාට එහෙම ඊයේ යන්න තිබ්බේ උඩ තමයි යන්න ගන්න ඒතකොට ඊයේ අල්ලන්න අද යන්න හදනවා මේ මානසික ආතතිය එහෙම නැත්නම් ඌට හවස්සනේ උඩ 5000ක් හොයන්න ඕනේ. හෙට වෙනකොට 10000ක් ෆිනෑස් දාන්න තියෙනවා. ළමයාට අසනීපයි. නෝනට අසනීපයි. ස්කූල් ෆීස් එහෙන් ගෙවන්න ඕනේ. ටියුෂන් ෆීස් එහෙන් ගෙවන්න ඕනේ. දැන් මොකද වෙලා තියෙන්නේ? තාත්තා කරන එකම රැකියාව රියදුර රැකියාව. මානසික ආතතිය ස්ට්‍රෙස් එක වැඩි. මේ නිසා මේ අනුතර වීමට ප්‍රබල කාරණයක් විදිහට ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ තත්ත්වය අත්නාවරණය කරනවා